දැන් ඔයත් දැන් යනවනේ ෂූටින් යනවා අක්කා ඉතින් යනවා ෂූටින් හරි සිත් යනවා මේ හැමෝම ෂූටින් යන කට්ටියනේ දැන් ෂූටින් මෙහෙම යන වෙලාවේදී හවස ට්‍රාන්ස්පෝර්ට් එකේදී ගෙවල් වලට යද්දී සමහරක් වෙලාවට සමහරක් කට්ටිය ඉන්නවා අපේ ඩ්‍රයිවර් මාස්තුරු ඉන්නවා අපිට හරි ආදරේ හැමෝම පවුලක් වගේ කටයුතු කරන්නේ එතකොට ඒ ඒක හොඳටම වැඩි වුණාම ඒගොල්ලෝගේ ප්‍රයෝජන ගන්න කට්ටියත් ඉන්නවා මිස දඩ කියන්නේ ආයේ නම්බර් 1 දඩ. දත් ගැලවෙනවා ඔක්කොම කුන්තක රදනක පුරස්කාර සාම ඔක්කොම ගැලවෙනවා. ඒ ඩ්‍රයිවර් මහතුරුගේ හැබැයි හරි සතුටින් තමයි යක්කේ එහෙම කරන්නේ සයිරිඳුරු මහතුරු. මේ හර්ෂවා එහෙම කරලා තිනවා. නෑ. තුවරද නෑ. මං ගැනද කිව්ව නෑනේ. නෑ නෑ. මම නෑ. මම කරලා නෑ. එහෙම ගලවලා නෑ. ගලවලා නෑ. උදෙන්දයක් එහෙම තිනනද? අපි රියදුරු මහතුරුන්ට වද දුන්නේ. වත්තාවක්. වද දීලා නෑ නෑ. ෂූටින් ඉතින් ගොඩක් ඇක්ටර්ස්ලා වද දෙන වදයක්ද දන්නේ හැබැයි මම නෙමෙයි ඉල්ලලා අයිය අතන නවත්තන අතන රස වඩේ තියෙනවා ඒ වගේ උලුඳු වඩේ එකක් අම්ම යන ගම එහෙම මේ දැන් ඔය මම කියලාද කියන්නේ නෑ මමත් ගොඩක් කලකට වගේ වෙලා තිනවා මම දන්නේ හැබැයි ළඟදී ෂූටින් ගියේ නෑනේ දැන් ඔයා ඉල්ලන්නේ අයියේ එක වඩයක් අමු කියලානේ මේකේ මොනේ වඩේ කියලා මම අරන් දෙන ඔක්කොට මෙහෙම සමහරලා එහෙනම් ඒක අක්කා එන්නේ නැහැ දැන් මේකේ වැඩේ කියන්නේ මේ රෙඩ් අයියේ හොඳම වැඩේ කියන්නේ දැන් එක තැනකින් වඩේ කරලා තව කිලෝමීටර් දෙක දැන් ප්ලේන් ටිකක් බිව්වොත් හොඳයි ඔකේ ඉන්නේ මේ වත් තියෙන ඒක ගිල සාමාන්‍ය මිනිස්සු රුපියල් 2000 කට උඩ කුඩු වෙනවා තවත් තියෙන ගෙදර ගියා වයිෆ් එකෙන් තමයි ෂෝක් ඇති ෂෝක් කවුද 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 වැරදි පිළිගන්නවද ඒ අතුස්සන් නම් ලකුණු කරන්න මගේ දකුණු අත වෙන්නේ නෑ මං ගිම් කන පුඩලා මේ අවුරුදු දෙකකට කලින්වත් අඩු ගන්න ආ හරි හරි මං දන්නවා ඔය කියන එක යන්න බලන්න කතාවයි ඉතින් එහෙම නෙමෙයි මම ෂූටින් යද්දි කොහොමත් කන බොන ගොඩක් දේවල් අරගෙන යනවා එහෙම ඉතින් ගෙන යන්න බැරි වෙච්ච දවසට ඔය කියනවද එද ඒ කියන්නේ මෙහෙම යන ගමන් කියනවා එහෙම අයියේ මේක තනික දිනවත්තලා ආයි ටිකකින් කියන්නේ නැහැ මට තේකක් කෝණි කියලා ඇයි අර පහසලා කරන කාලේ මෙයා ඉස්සර මේ මෙහෙම චබීනේ නේද මෙයා දැන් ඇත්ත මේ කාලේ ගොඩක් කන්න නැති දැන් කෑම අඩු කරලානේ තියෙන දැන් කන්න බොන්නේ ඒක තමයි දැන් ටිකක් නේද මේන්ටේන් කරනවා මේන්ටේන් කරනවා ඔව් දැන් බල දෙන්න ඩ්‍රයිවර්ස්ට හොඳයි හොඳයි